ආයුබෝවන් සුබ දවසක් වේවා මගේ දුවලා පුතාලා හැම දෙනාටම. නත්තල් කාලෙට තවත් අපි ආස දෙයක් තමයි මේ ස්නෝෆ්ලෙක්ස්. ඉතින් අපේ රටේ නම් හිම වෙටෙන්නේ නැහැ. හැබැයි සීතල රටවල් වල මේ කාලෙට නත්තල් කාලෙට ඉතින් හිම වැටෙනවා. ගොඩක් සීතලේ තමයි මේ නිර්මාණ කරන්නේ. අපිට හිම නැති වුණාට කමක් නැහැ. අපි ඒ වෙනුවට ඔරිගමි වලින් මේ ස්නෝෆ්ලෙක්ස් හදාගමු. ඇත්තටම මේකට ඔරිගමි කිරිගමි, ඒ කියන්නේ කපලා හදන නිර්මාණයි දෙකම භාවිතා කරනවා. අපි එහෙනම් හදන්න පටන් ගමු. මේ කොලේ අරගෙන අපි අර ඔරිගමි ක්‍රමයට අපි ඉස්සෙල්ලා මේක නමා ගමු. මෙහෙම දෙකට නමා ගන්න. ඊළඟට මේක ආයෙත් දෙකට නමලා මෙතනින් මැද ලකුණු කරගන්න. ඊළඟට මෙන්න මේ කෙලවර මේකෙන් අපි හිතමු 3න් 1ක් විතර එන තැනට මෙන්න මෙහෙම නමා ගන්න ඕනේ. 3න් 1ක් විතර. මේක තද කරගන්න එපා දැම්ම. හැබැයි මෙතන අපි මේ මැද ලකුණු කරපු තැනින්ම හරියට මේක නැමෙන්න ඕනේ. මෙහෙම තියාගන්න. ඊළඟට මෙන්න මේ කොටස මෙතනින් මෙහාට නැමෙන්න ඕනේ. අපි ඒකත් මෙන්න මෙතනින්ම තමයි නමලා මේක අපි මෙහෙම බලමු. මෙහෙම තද කරන්නේ නැතුව මෙහෙම බලපුවම මෙන්න හරියටම එක ගානට ආවට පස්සේ තමයි අපි මේක තද කරන්නේ. පොඩ්ඩක් එහෙම වුණොත් මෙතනින් අපි හදා ගන්න ඕනේ. ඔන්න අපි හරියට නමා ගත්තා. ඊළඟට මේක මෙහෙම දෙකට බෙදා ගන්න ඕනේ. ඒ කියන්නේ දෙකට නමා ගන්න ඕනේ. දැන් මේකේ අපි මේක කපනකොට මෙතනින් එහාට මෙතන අපි ඉරක් තියනවා මෙතනින් එහාට කැපුවොත් හැම කොටසෙම එක ගානට එන්නේ නැහැ. ඒක හින්දා අපි කරන්නේ මෙන්න මේ කොටස කපලා අයින් කරගන්නවා ඉස්සෙල්ලාම. ඒ කපනකොට එක ගානට ලස්සනට කපා ගන්න. ඊළඟට අපි මේක ඇඳ ගන්න ඕනේ. ඇඳ ගන්නකොට අපි මෙතන ඇරෙන කොටසක් තියෙනවා, මෙතන ඇරෙන්නේ නැති කොටසක් තියෙනවා. අන්න එතනින් අපි මේ ඇරෙන්නේ නැති කොටස ඉතුරු වෙන විදිහට තමයි ඇඳ ගන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙමයි. අපි ඉස්සෙල්ලාම මේකේ හැඩතලේ ගන්න අපි ඉස්සෙල්ලා මෙන්න මෙහෙම ඉරක් ඇඳගෙන ඉන්නවා. ඊළඟට අපි මේකේ මුදුනම කොටස අපි මෙන්න මෙහෙම හිතෙන විදිහට අපිට මෙතනට එක එක රටා ගන්න පුළුවන්. අපි එක එක රටා ගත්තම මෙන්න මෙතන ප්‍රමාණය මෙහෙම ඉරක් ගැහුවා වගේ කෙලින්ම පල්ලෙහාට තියෙන්න ඕනේ. අපි ඒ ඉර ඇඳගමු. මෙහෙම ඉරක් තියෙනවා කියලා හිතා ගන්න. මෙන්න මෙහි ඉරක් තියෙනවා. අපි මෙන්න මේ ඉරෙන් මේ පැත්ත කපන්නේ නැහැ. මෙතනත් එහෙමයි. මේ ඉරෙන් මේ පැත්ත කපන්නේ නැහැ. එතකොට මෙන්න මෙතන ගානට කපන්න නැතුව තියන්න ඕනේ. හැබැයි අපිට මෙන්න මේ වගේ එක මැද රවුමක් ගන්න ඕන. අපි මෙතන මේ ටිකක් කපලා අයින් කරන්න පුළුවන්. අනිත් ඒවා හැමම තියන්න ඕනේ. එතකොට අපි මෙහෙම අපි හිතමු මෙහෙම අපි එක එක හැඩතල ගන්නවා. මේක අපි කෙටියෙන් ගන්නවා. මේක මෙහෙම රවුමට ගන්නවා. ඊළඟට මෙතන අපි මෙහෙම තියනවා. මේක අයිනටම කපලා මෙහෙම මෙතන තව රවුමක් තියමු. මෙන්න මෙහෙම හැඩතල ඇඳ ගන්න ඕනේ. ඊළඟට මේක අපි කපන්න ඕනේ. ඉතින් මේ කොළ කපලා එක එක හැඩතල ගන්නවට අපි කියනවා කිරිගමි කියලා. කොළ නමලා හැඩතල ගන්නකොට ඔරිගමි කියනවා වගේ ජපන් භාෂාවෙන් කිරිමස් කියන්නේ කපනවා කියන එක. කපලා හැඩතල ගන්නවට කියනවා. ඒ කියන්නේ කඩදාසි කපලා හැඩතල ගන්නවට කිරිගමි කියලා කියනවා. දැන් අපි කිරිගමි ක්‍රමයට මේක කපා ගමු. ඉස්සෙල්ලම මේ කොටස කපලා අයින් කරනවා. අයින් කරලා හරි පරිස්සමින් මේ දාර දිගේ හැම වෙලාවෙම මතක තියාගන්න මෙන්න මේ දාරේ කපලා ඉවර වුණොත් අපේ කොටස කැපිලා යනවා හරියට හදාගන්න බැරි වෙනවා. ඉතින් මෙන්න මෙහෙම පරිස්සමින් කල්පනාවෙන් කපන්න ඕනේ.
මේ පැත්තත් බලන්න සමහර විට කොළ නැමිලා තිබුණොත් ඒක අපි දන්නේම නැතුව කැපිලා යන්න ඉඩ තියෙනවා. ඒක හින්දා දෙපැත්තම බලලා පරිස්සමින් කපන්න. එක එක හැඩතල අපිට ගන්න පුළුවන්. පරිස්සමෙන් කරන්න නැත්තම් දන්නේම නැතුව අපිට අපේ අත කැපෙන්න ඉඩ තියෙනවා, කොලෙත් කැපිලා යන්න ඉඩ තියෙනවා. ඉතින් බොහොම පරිස්සමෙන් කල්පනාවෙන් මේ වැඩේ කරන්න ඕනේ. දැන් ඔන්න මේක හිමිහිට දිගාරින්න. දිගාරින කොටත් මේක හරි පරිස්සමෙන් දිගාරින්න ඕනේ. නැත්තම් දිග ඇරෙන කොටත් අපි අතින් කැපෙන්න පුළුවන්. මේ බලන්න ලස්සන. කිරිගමිත් හරියට ඔරිගමි වගේම තමයි. අපි වෙනස්ම විදිහකට පටන් ගන්නවා වෙනස්ම හැඩතලයක් එක්ක. හදලා කපලා ඉවර වෙලා ඒක දිගහැරෙනකොට හරියට මැජික් එකක් වගේ අපිට හිතා ගන්න බැරි තරම් ලස්සන නිර්මාණයක් තමයි ඒකෙන් හැදෙන්නේ. ඉතින් මේක අපිට පුළුවන් මේ මෙතන දුවල පුතාලා බැලුවොත් යමාවරි සෙන් එකකුත් තියෙනවා තනියොරි සෙන් එකකුත් තියෙනවා. මේ තනියොරි සෙන් ටිකත් පරිස්සමින් යමාවරි සෙන් ටිකක් කරොත් මේක ලස්සනට ලොකු හැඩයක් එක්ක හදා ගන්න පුළුවන්. ටිකක් ඝනකම කොලයකින් කපන්න ටිකක් අමාරුයි. හැබැයි කොහොම හරි කපා ගත්තොත් මේක ටිකක් මීට වැඩිය ඝනකමට තියෙනවා. අපිට මෙතනින් එල්ලලා සැරසිල්ලක් කරගන්න පුළුවන්. ඇත්තටම හිම වැටෙනවා වගේත් සරස ගන්න පුළුවන්. ඉතින් කොලයක් අරගෙන මගේ දුවලා පුතාලා අම්මත් ඉන්න තැන තාත්තත් ඉන්න තැන පරිස්සමෙන් කතුර පාවිච්චි කරලා මේ වගේ ඔරිගමි සහ කිරිගමි ක්‍රම දෙකම යොදා ගන්න ලස්සන ස්නෝෆ්ලෙක්ස් එකක් කපාගෙන බලන්න. හරි එහෙනම් ඉක්මනටම අපි ආයෙත් එකතු වෙමු. ආයිබෝවන්.